ආයිබෝවන් කියලා පිළිගන්නවා SL Night YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට ඔයාලා හැමෝම දැන් ඔයාලට පේනවා ඇති මගේ දකුණු අත පැත්තේ මෙන්න මේ විදියට පොඩි ඇනිමේට් එකක් ප්ලේ වෙනවා. මේක ප්ලේ වෙන්නේ මගේ කටහඬ විදියට එහෙම නැත්නම් මගේ හඬේ විදියට. අද අපි කතා කරන්නේ අපේ හඬට එහෙම නැත්නම් අපි ළඟ තියෙන සින්දුවකට එහෙම නැත්නම් අපි රෙකෝඩ් කරගත්ත මොනෑම දෙයකට ගැලපෙන විදියට මෙන්න මේ ඇනිමේට් එක හදාගන්නේ කොහොමද කියලා. අද අපි කතා කරන්නේ මේක ෆෝන් එකෙන් හදාගන්නේ කොහොමද කියලා. මේකට අපිට කිසිම මුදලක් වැය වෙන්නේ නැහැ. දැන් අපි අපේ වීඩියෝ එකට ගිහිල්ලා බලමු මෙන්න මේ විදියට සාර්ථකව අපේ කටහඬට එහෙම නැත්නම් අපේ ළඟ තියෙන ශබ්දයකට ගැලපෙන විදියට මේ ඇනිමේට් එක ක්‍රියේට් කරගන්නේ කොහොමද කියලා. මේක 1GB ඉඳලා ඕනම ෆෝන් එක කරන්න පුළුවන් වැඩක්. අපි යමු වීඩියෝ එකට. දැන් මම මේ විදියට මගේ ෆෝන් එකට ඇවිල්ලා ඉන්නේ. මුලින්ම අපේ ෆෝන් එකට පොඩි ඇප් එකක් අපි දාගෙන ඉන්න ඕනේ. ඒකින්ද ඔයාලගේ Play Store open කරගෙන avee player කියලා search කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ වගේ ඇප් එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඔයාලට පේනවා ඇති මේක මිලියන 10කට අධික ඩවුන්ලෝඩ්ස් තියෙන ඒ වගේම 96000කට අධික රිවිව්ස් තියෙන ඇප් එකක් කියලා. හරි මේක ඔයාලගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගෙන ඉන්න ඔයාලා මුලින්ම මම මේක මගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගෙන තියෙන්නේ. ඒකෙන් අපි යමු ඊළඟට මේ ඇප් එක මොන වගේද කියලා බලන්න. මෙන්න මේ වගේ අයිකන් එකකින් අපිට මේ ඇප් එක බලා ගන්න පුළුවන්. අපි දැන් මේ ඇප් එක ඕපන් කරගෙන ඉමු. මේ ඇප් එක ඕපන් කරගද්දී මුලින්ම අපිට එන්නේ මෙන්න මේ වගේ එකක්. ඒ වගේම අපිට මෙන්න මේවට allow කියන එක දෙන්න වෙනවා. එහෙම නැත්නම් මේවට අපිට permission දෙන්න වෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදියට මේ ඇප් එකේ ඇග්‍රීමන්ට් එකට අපිට ඇග්‍රී වෙන්න වෙනවා. ඒකටත් මම මෙතනින් I agree කියන එක දෙන්නම්. හරි. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. වම් අත පැත්තේ උඩම තියෙන මේ ඉරිතුන උඩ ටච් කරලා අපිට පුළුවන් මෙන්න මේ වගේ තැනකට යන්න. මේකෙන් අපිට පුළුවන් ස්ලීප් ටයිම් එකක්, ඒ වගේම මේ වගේ ඔප්ෂන් ගොඩක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. සෙටින්ග්ස් වලට ගියාමත් අපිට මෙන්න මේ වගේ ටිකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. අපිට මේකේ settings වගේ දේවල් නම් එච්චර වැදගත් වෙන්නේ නැහැ. ඔයාලට මේකේ ප්‍රීමියම් version එක අවශ්‍ය වෙනවා නම් පොඩි මුදල් ගෙවීමක් කරලා මේක purchase කරගන්න පුළුවන් ඔයාලට. මම හිතන්නේ එහෙම අවශ්‍ය වෙයි කියලා. මොකද මේ app එකේ එහෙම ලොකු බාධාවක් වෙන්නේ නැහැ. අපි mp3 එකක් එහෙම නැත්නම් audio එකක් output කරගද්දී watermark එකක් වැදෙනවා. හැබැයි ඒ watermark එක පොඩ්ඩක් පැත්තකින් කපලා කොටලා හදාගෙන අපේ ඇනිමේෂන් එක ලස්සනට අපිට ඕන දෙයකට යූස් කරන්න පුළුවන්. මාත් කරන්නේ එහෙමයි. දැන් ඔයාලට මේ පේන ඇනිමේෂන් එකේ කිසිම watermark එකක් නැහැ. ඔයාලට ඒකෙන්ම පේනවා ඇති මම මේ කියන දේ හරි කියලා. දැන් අපි යමු අපේ ඇප් එකට. මේ විදිහට ඇප් එකට එද්දිම මෙතන library කියලා ඔප්ෂන් එකක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මෙතනින් තමයි අපිට අවශ්‍ය audio එක අපි තෝරගන්න ඕනේ. මම මුලින්ම යන්න මෙතන මේ folders කියන එකට. එතකොට අපි යන්නේ මේ විදිහට අපේ ගැලරියට එහෙම නැත්නම් අපේ ෆෝන් එකට එහෙම නැත්නම් අපේ ඉන්ටර්නල් ස්ටෝරේජ් එකට. දැන් මම යන්නේ මගේ ඔඩියෝ එක තියෙන ලොකේෂන් එකට. මම එනවා මගේ ඉන්ටර්නල් ස්ටෝරේජ් එකට. ඒකට ගියාම පල්ලෙහායින් අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට 15 කියලා නමක් දාපු ඔඩියෝ එකක්. මම මේක මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. එතකොට ඔයාලට පේනවා ඇති මේ ඔඩියෝ එක මෙන්න මේ විදිහට මෙතන ප්ලේ වෙනවා. කෝ අපේ ඇනිමේෂන් එක. හරි. දැන් අපි බලමු මේ ඇනිමේෂන් එක කොහොමද හදාගන්නේ කියලා. ඔයාලා මේ වම් අත පැත්තේ තියෙන ඉරිතුන උඩ ටච් කරන්න. එතකොට මෙතන තියෙනවා තුන්වෙනියට මේ විදිහට ඔප්ෂන් එකක්. ඔයාලා මෙන්න මේ ඔප්ෂන් එක උඩ ටච් කරන්න ඕනේ. එතකොට මෙන්න මේ විදිහට අපේ ඇනිමේෂන් එක බලා ගන්න පුළුවන් වෙනවා. දැන් ඔයාලට පේනවා ඇති මෙතන උඩම තියෙනවා පොඩි කොටු 9ක සලකුණක්. ඔයාලා මෙන්න මේ සලකුණ උඩ ටච් කරන්න ඕනේ. එතකොට මෙන්න මේ විදිහට විවිධ ඇනිමේෂන් ගණනාවක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. අපිට කැමති ඇනිමේෂන් එකක් මේකට යූස් කරන්න පුළුවන්. මම මෙතනින් මෙන්න මේ ඇනිමේෂන් එක තෝරගන්න. ඇනිමේෂන් එක නම් හරි. කෝ අපේ logo එහෙම නැත්නම් කෝ අපේ ෆොටෝ 15 විතරයි මේකේ පේන්නේ. ඒකට මොකද කරන්නේ? හරි. අපි දැන් හදාගමු ඒ ටිකත්. මුලින්ම මෙතන මේ edit සලකුණු උඩලා ටච් කරන්න ඕනේ. එතකොට අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. දැන් අපිට වෙනස් කරගන්න ඕනේ ෆොටෝනේ එහෙම නැත්නම් ඉමේජ් නේ. ඔයාලට පේනවා ඇති මෙතන ඉමේජ් කියලා උඩම එකක් තියෙනවා. පල්ලෙහාත් ඉමේජ් කියලා තියෙනවා. ඊට පල්ලෙහාත් ඉමේජ් කියලා 4ක් 5ක් විතර තියෙනවා. හරි. මේ ඉමේජ් වලින් කියන්නේ කොයි ඉමේජ් එකද කියලා අපි හඳුනාගන්නේ කොහොමද? ඒකටත් මේ ඇප් එකේම විසඳුමක් තියෙනවා.
අපි දැන් මුලින්ම මේ උඩම ඉමේජ් එක උඩ ටච් කරමු. ඒ උඩම ඉමේජ් එක උඩ ටච් කරද්දී ඔයාලා බලන්න මේ ඇප් එකේ පොඩි ප්‍රදේශයක් ලකුණු කරලා පෙන්නනවා. ඒ ලකුණු කරලා තියෙන ප්‍රදේශයට තමයි අපි මෙතන තෝරගන්න ඉමේජ් එකෙන් ඇඩ් වෙන ඉමේජ් එක ඇඩ් වෙන්නේ. හරි. මම මුලින්ම පළවෙනි ඉමේජ් එකට යනවා. එතකොට ඔයාලට පේනවා ඇති පොඩි සලකුණක් පෙන්නුවා අපේ මේ ෆෝන් එකේ තිරේටම වැටෙන විදියට. ඒ කියන්නේ මේකෙන් තමයි අපේ මේ ඇනිමේෂන් එකේ බෑග්ග්‍රවුන්ඩ් එකට සම්පූර්ණයෙන්ම ඇනිමේෂන් එකක් දාගන්නේ. ඇනිමේෂන් එකක් නෙමෙයි ෆොටෝ එකක් දාගන්නේ. හරි. දැන් මේ විදියට මම මෙතන ඉමේජ් කියන එකට යනවා. ඉමේජ් කියන එකට ගියාම මෙතන උඩම තියෙනවා කස්ටම් ඉමේජ් කියලා ඔප්ෂන් එකක්. අපි මෙන්න මේකට යමු. ඊට පස්සේ මෙන්න මේ වගේ ටිකක් අපිට බලා ගන්න පුළුවන්. අපිට කැමති නම් මෙන්න මේකක් යූස් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට මේ පික් ඉමේජ් කියන එකට ගිහිල්ලා අපේ ගැලරියේ තියෙන ඉමේජ් එකක් තෝරගන්න පුළුවන්. මම මෙතනින් මේ කළු පාට තෝරගන්න. ඒක තෝරගෙන ඉවර වෙලා මම සිලෙක්ට් කියන එක දෙනවා. හරි. එතකොට මේ විදිහට අපේ බෑග්ග්‍රවුන්ඩ් එක කළු පාට වුණා ඔයාලට පේනවා ඇති. හරි. ඊට පස්සේ අපි යමු ඊළඟ ඉමේජ් ටිකටත්. දැන් මම මෙතනින් දෙවෙනියට තියෙන ඉමේජ් එකට යන්න. ඒකට ගියාම ඔයාලට පේනවා ඇති අපේ ත්‍රිකෝණයේ මැද්ද තමයි සලකුණු කරලා පෙන්නන්නේ පොඩි කොටුවකින්. ඔයාලට ඒක පෙවුන්නේ නැත්නම් ආයෙ රිවයින් කරලා එහෙම නැත්නම් පස්සට ගිහිල්ලා බලන්න පුළුවන් මේ සලකුණ පෙන්නන විදිහ. එහෙම නැත්නම් ඔයාලා ඇප් එකේ කරද්දිත් මේක ඔයාලට අනිවාර්යෙන් පෙන්නනවානේ. හරි. මෙතනක් තියෙනවා කස්ටම් ඉමේජ් කියලා ඔප්ෂන් එක. අපි ඒකටත් ගිහිල්ලා පික් ඉමේජ් කියන එකට ගිහිල්ලා අපිට කැමති ඉමේජ් එකක් තෝරලා දෙන්න ඕනේ. මම මෙතනින් නම් මගේ channel icon එක තෝරලා දෙන්න. මෙන්න මේ විදිහට. හරි. ඔයාලට පේනවා ඇති දැන් මගේ channel icon එක මෙන්න මේ විදිහට මේ ත්‍රිකෝණේ මැද්දට ඇඩ් වුණා. හරි. ඊළඟට තියෙන ඉමේජ් මොනවද? අපි දැන් ඒවත් බලමුකෝ. තුන්වෙනි ඉමේජ් එක. ඔයාලට පේනවා ඇති මෙන්න මේ හරියට තමයි ත්‍රිකෝණේ මෙන්න මේ හරියට තමයි මේ ඉමේජ් එක පෙන්වන්නේ. දැන් මෙතන කස්ටම් ඉමේජ් එකට ගිහිල්ලා අපිට කැමති ෆොටෝ එකක් දාගන්න පුළුවන්. මම මෙතනින් මේ වර්ණය තෝරගන්නම්කෝ. මොකද පෙන්වන්නේ නැත්තේ? ඔඩියෝ එක නැවතිලානේ. ඔය පෙන්වන්නේ. හරි. මේක අපි ආයෙත් ප්ලේ කරගමු. එඩිට් වලට ගියා. අපි හිටියේ තුන්වෙනි ඉමේජ් එකේ. ඉමේජ් එකට ගියා. හරි. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මේ පැත්තම මේ වර්ණවත් කොටුවකින් පෙන්නනවා. හැබැයි ඒක නම් පොඩි ගතියක් නෑ වගේ. මට නම් ඒකේ කිසි ලස්සනක් නෑ. ඒකෙන් මම ඒක වෙනස් කරගන්න යන්නේ නෑ. කලින් තිබ්බ එකම මේ විදිහට මම දාගන්නම්. හරි. ඒ කියන්නේ ඊළඟ තියෙන ඉමේජ් තුනම මේ කෝණ තුනේ වෙන්න ඕනේ. අපි දැන් යන් අන්තිම ඉමේජ් එකට. ඒක පෙන්වන්නේ මෙන්න මේ වටේම. ඒ කියන්නේ මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ ඉමේජ් එකක් තමයි ඒකත්. අපි ඒකටත් තෝරලා දෙමු කළු වර්ණය. පික් ඉමේජ් එකට ගිහිල්ලා කළු වර්ණය තෝරලා දෙමු වෙන මේ විදිහට. දැන් අපිට වෙනස් කරගන්න ඕනේ මොනවද මේක? මෙන්න මේ වටේට ඇනිමේෂන් එකේ පොඩි වර්ණයක් මේ උඩ පල්ලෙහා දඟලන්නේ තීරු වලින්. මෙන්න මේ තීරු වල වර්ණය අපිට වෙනස් කරගන්න පුළුවන් වෙයි. හරි. දැන් අපි බලමු ඒකත්. ආයෙත් අපි යන්නේ මේ එඩිට් සලකුණට. ඊට පස්සේ අපි යන්න මෙතන මේ බාස් කියන එකට. ඊට පස්සේ මෙතනත් බාස් කියන එකට ගියා. හරි. මෙතනින් තමයි අපිට ඕනම් වර්ණය තෝරලා දෙන්න වෙන්නේ. හරි. මෙන්න මෙතන මුලින්ම ඔයාලා මේ color from කියන තැනින් ඔයාලට කැමති පාටක් තෝරලා දෙන්න. මේක වෙනස් කරද්දී ඔයාලට පේනවා ඇති අපේ ඇනිමේෂන් එකේ පාට මේ විදිහට වෙනස් වෙනවා. මම මෙතනින් නිල් පාට තෝරලා දෙන්නම්කෝ. හරි. ඊට පස්සේ දෙවෙනි එකෙත් අපිට කැමති වර්ණය තෝරලා දෙන්න ඕනේ. හරි. ඒකත් මේ විදිහට මම තෝරලා දෙනවා. ඔයාලට පේනවා ඇති දැන් අපි තෝරගත්ත වර්ණ දෙකෙන් තමයි මේ ඇනිමේෂන් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ විදිහට. හරි. දැන් අපිට අවශ්‍ය විදිහට මේ ඇනිමේෂන් එක හදාගෙන ඉවරයි. දැන් මේක අපේ ගැලරියට සේව් කරගන්න ඕනේ. ඒකට අපි මොකද කරන්නේ? ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන මේ ඩවුන්ලෝඩ් සලකුණු උඩ ටච් කරන්න. ඒක උඩ ටච් කරාම මෙන්න මේ වගේ ටිකක් එයි. මෙතනින් ඔයාලට මේ අවශ්‍ය විදිහට වෙනස් කරගන්න පුළුවන්. මම නම් හිතන්නේ මේකේ වෙනස් කරගන්න තරම් වැදගත් වෙන දෙයක් තියෙයි කියලා. ඒකෙන් ඔයාලා පුළුවන් නම් මේක එක්ස්පෝර්ට් කරගද්දී මේ කිසිම දෙයක් වෙනස් නොකර මේක එක්ස්පෝර්ට් කරගන්න. මෙතනින් ඔයාලා එක්ස්පෝර්ට් කරද්දී එක්ස්පෝර්ට් ප්‍රීවියු කියන එක දෙන්න. මේ විදිහට මම එක්ස්පෝර්ට් ප්‍රීවියු කියන එක දුන්නාම මෙතනත් අපිට පුළුවන් අපිට කැමති ලොකේෂන් එකක් තෝරගෙන මේ විදිහට සේව් කියන එක දෙන්න. මම මෙන්න මේ විදිහට දැන් මේක සේව් කරගන්නවා. මේක එක්ස්පෝර්ට් වෙන අතරතුර
මෙන්න මේ mp3 එක එහෙම නැත්නම් මේ audio එක දැන් වීඩියෝ එකක්නේ. මොකද ඇනිමේෂන් එකත් එක්කනේ මේ සවුන්ඩ් එක යන්නේ. මෙන්න මේ වීඩියෝ එකේ සවුන්ඩ් එක අපිට ඇහෙයි. ඒක ඔයාලා කිසිම හේතුවකින් ප්ලේ වෙන එක නවත්තන්න එපා. එහෙම වුණොත් ඔයාලගේ ඇනිමේෂන් එකකට ඒක බලපානවා. ඒකින්ද ඔයාලා මේක ප්ලේ වෙන්න දෙන්න මේක එක්ස්පෝර්ට් වෙන අතරතුර. හරි. මගේ audio එක එහෙම නැත්නම් මගේ ඇනිමේෂන් එක එක්ස්පෝර්ට් වෙලා ඉවරයි. මෙතනදී exporting finish කියලා ඒ වගේම පොඩි wording එකක් දෙනවා. fail to get audio data for frame 7 කියලා. ඒ වගේ පොඩි errors එන්න පුළුවන්. ඒවා වැඩි ගණන් ගන්න එපා. මේකට okay කියන එක දෙන්න. දැන් අපි අපේ gallery එකට ගිහිල්ලා බලමු අපේ වීඩියෝ එක හරියට export වෙලාද කියලා. හරි. මම යනවා මේ විදිහට මගේ gallery එකට. මෙන්න මෙතන තියෙනවා මගේ animation එක. එහෙම නැත්නම් අපි අර music එකට හදාගත්ත animation එක. අපි දැන් ඒක play කරලා බලමු. මම මෙතනින් play video කියන එක දෙනවා. හරි. ඔයාලට පේනවා ඇති ගොඩක්ම හොඳ විදියකට එහෙම නැත්නම් ගොඩක්ම ලස්සනට අපි හදාගත්ත විදියට මේ animation එක මේ විදියට play වෙනවා. හරි. මෙතනින් මම මෙන්න මේ විදියට මේක නවත්ත ගන්නවා. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන පොඩි watermark එකක් වැදලා තියෙනවා avee play කියලා. මේ watermark එක ඉවත් කරගන්න ඕන දේවල් මං ඉස්සරහා වීඩියෝ එකකින් කතා කරන්නම්. එතකන් ඔයාලට පුළුවන් මෙන්න මේ විදියට ලස්සන ඇනිමේෂන් එකක් ඔයාලගේ ෆෝන් එකෙන් හදාගන්න. watermark එක අයින් කරන විදිය ඉස්සරහට කියන්න හේතුව මොකද මේක අපි ෆෝන් එකෙන් විතරක් කරලා බෑනේ. මේක අපි පරිගණකයෙන්ුත් කරන්න ඕනේ. අපි ඉස්සරහා වීඩියෝ එකකින් කතා කරමු මේක පරිගණකයෙන් කරන්නේ කොහොමද කියලා. පරිගණකයෙන්ුත් මේක කරලා ඉවරුනම ඒක වැදෙන watermark එකයි මේක වැදෙන watermark එකයි දෙකම එකවර remove කරගන්න විදිය අපි එක වීඩියෝ එකකින් කතා කරමු. එහෙම කරොත් ඔයාලට වගේම එක මටත් ලේසි. ඒකින්ද එතකන් ඔයාලා මෙන්න මේ විදියට සාර්ථකව music එකක් export කරගන්න, animation එකක් export කරගන්න පුරුදු වෙන්න ඕන. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. මෙන්න මේ විදියට සාර්ථකව අපේ හඬට ගැලපෙන එහෙම නැත්නම් අපි ළඟ තියෙන ඕනම සවුන්ඩ් එකකට සින්දුවකට ගැලපෙන විදියට මේ ඇනිමේට් එක ක්‍රියේට් කරගන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට පස්සේ තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්නත්, Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්න, Telegram සහ WhatsApp ඔස්සේ මා සමග direct සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.